අයිබෝන් මං අද ඔයාලට කියලා දෙන්න කොහොමද බීච් බඩි කියන ගේම් එකේ unlimited coins and ඒක හැක් කරන්න කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයා ඔයාගේ බ්‍රවුස් එකක් ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ එතන සර්ච් කරන්න බීච් බඩි මුඩේ පීකේ කියලා. මෙන්න මේක මම සර්ච් කරන්න. ඊට පස්සේ ඔයා මේ දෙවැනියට තියෙන ලින්ක් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලව ගන්න පුළුවන් මේ දෙක. මෙන්න මේ දෙක එකෙන් වා ඔබන්න ඕනේ. ඒ දෙකේ වෙනස වලට තේන්න ඇති. වාය දෙකෙන් කැමති එකක් ඔබන්න. මම මෙන්න මේක එබුවා. ඔයාලත් කැමති එකක් ඔබන්න. හරි, ඊට පස්සේ වලට චුට්ටලක් ගියා හම්බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඒක උඩ එක සැරයක් ඔබන්න. ඊට පස්සේ මේ මෙහෙම එකක් එනවා. අන්න එතනින් ඔයා ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් වෙනවා. මම මේ කැන්සල් කරනවා ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා. ඊට පස්සේ ඔයා ඔයාගේ ෆයිල් මැනේජර් ගිහිල්ලා ෆයිල් මැනේජර් එකට යන්න. කොහමද ඉඩ සුපිරිනේ ඉඩ. ඊට පස්සේ ගිහිල්ලා ඩවුන්ලෝඩ්ස් කියන එකට ගිහිල්ලා එතන මේ බීච් බඩි කියන එක ඔබලා මේ ඉන්ස්ටෝල් කියන එක ඔබලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයා එක ඒ බීච් බඩි ගේම් එකට ගිහාම ఇంకా సూపర్ గేమ్ ఇంకా చుట్టలో ఫ్లో అవుతున్నా మా మీ స్క్రీన్ కొట్టుకుని పొడ్డ ఫోన్ ఇంకా స్లో వెళ్ళ తీయండి. వాళ్ళ పేన పెట్టి అన్లిమిటెడ్ కాస్ తీయనుగా అన్లిమిటెడ్ మనీ తీయను ఇవేమో అన్లిమిటెడ్ టికెట్ తీయను. හරි, ඔන්න ඔච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. මම ඔයාලට කියනකත් ගහලා පෙන්නන්න. ඔයාලට මේ ඔෆර් එක මම කරගන්න ඒක බෑ හැබැයි නිකන්. හැබැයි ඔයාලට අන්ලිමිටඩ් කොයින්ස් එහෙම දීලා තියෙනවා. එසේ මම එහෙම කරලා සමති ලෙවල් එකක් කරන්න. ප්ලේ කරනවා දෙන්න. Thank you.